මාව ඔයාගේ ඉඩම් කොල්ලයට මෙවුලම කරපා. බුදුරජාණන් වහන්ස, මම සටන් කිරිනියේ නැත. හෙලෝ, දෙමළ ඩයස්පෝරාවෙන් ලැබෙන ප්‍රවෘත්ති සඳහා මම ප්‍රියදර්ශනී. ත්‍රිකුණාමලයේ නිහඬ රාත්‍රියේදී එකම ප්‍රශ්නයක් මතුවේ, වේදනා සාධාරණීකරණය කිරීම සඳහා කඩිතා කල්විට් කුමි කීමියා ප්‍රොෆිට් භාවිතා කරද? කලකක් අනුකම්පාව සඳහා අදහස් කරන ලද හටක් දැන් ඉගැන්වීම් බලයට වික්‍රීඩ වී ආ නරඟමු. අද රාත්‍රියේ අපි සවන් දෙමු දේශපාලනයට නොව බිඳුනීට නිශ්ශබ්දතාවයක් පිටුපස සිටි සත්‍යයට. ත්‍රිකුණාමලයේ නිහඬ රාත්‍රියේදී ත්‍රිකුණාමලයේ රෝග ගාවේ අදහස් කළ නොහැකි එක් නිරවද්‍ය නිසලකමක් නිදි තවත්. ඒ අඩුර තුළ තනි සෙරදුමක් නැග්ගෙයි. ඒ මගේ අර්ථවතයි. මෝම් දහම් මෝමම් උගන්වා දුන්නා. අධර්මයි මගේ නාමයෙන් කරන්න එපා. මෝම් දුන්න කොහ සෙරුව කරුඩාවේ මෘදු සිනාවක්. නමුත් අද එම් සෙරුව කෙසෙක් කියුටටනට හිරිහාර කරන්නට හරවෙන විට මගේ හදවත තනිසේ බිඩී බිඩී ගොඩ ගොඩ වෙයි. ආදරණන් කරුඩාවෙන්න වන්දන්න කරන එකයි මෝම් කිව්වේ. නමුත් අද මාව ගල් පිළිමිමිරකක කරගෙන ආක්‍රමණයේ බලයේ උපකරණමක කරන ඔබලා මගේ මනස අසයි. මේ මෝම් දුන්න දහමද? බුද්ධම් සරණං ගච්ඡාමි. මෝම් කිව්වේ සංසාරයෙන් හෙමිහි බේරෙන සිතක හුස්මක්. නමුත් අද ඔබලා ඒ යුද්ධය සරණයි කිය චුකියෙම් හදවතට කොළඩ නෝඩ දමනවා. බුද්ධාගම් මෘදු සමාධියක්. නිමානී නිරවුල් අහිංසාවක්. නමුත් අද බෝම්බ ගිනි දරුඩුකම් මගේ නාමයෙන් කියනකම් මගේ සෙරමියට මේ බර් තවත් ඉවහල් වෙන්න බෝ. ඔබලා මගේ පිළිම ගොඩගසනවා අලංකාර කරනවා. නමුත් මගේ සත්‍ය මගේ කරුඩාතරයිස්ට්. කවුද ඒවා සුරකින්නේ? ඉතා සෙමින් ඔබලා මාව දෙවියෙක් කියනවා නම් කෙල්ලෙසේ වෙතත් මේම් කොම්ප්ලිකේෂන්ස් නවත් මේම් කිසස් කරන නවත්තන්න. මෝම් බුද්ධර් යුද්ධයට මෝම් ආයේනෝ. බිබිම් අල්ලාගන්න මෝම් ආයේනෝ. මෝම් ආවේ හදම ආවේ හදවතුන් විවෘත කරන්න. මගේ නාමයෙන් දුක රුදුරුකම් බෙදා හරින්න එපා. අන්ගේ බිම් බිම් අල්ලාගන්න මාව උපාය කරගන්න එපා. සත්‍යමන් හොඩි තනකටවත් සුරකින්න. ඒක නසන්න එපා. සත්‍ය රැකගත්තිය දාම් තරාතිරිවේෂන්ස් පොහන් වෙයි. ඔබත් මෝමත් ආටාවෙන් සෙමින් කැඩවූ කම්පැෂන් එක යළි අපි අතර ඉපදෙයි. ස්තුතියි, නවත් හමු අන්වාන්ටෙරිමු..